අයිබෝවන් සුබ දවසක්. ඉතින් අදත් වෙන අලුත් කෑමක් කරගෙන ආවා. මේ කෑම හදන්න ආස ඔයාලගේ ආදරණීය YouTube නාලිකාව Banda With Kitchen. අද අපි හදන්න සූදානම් වෙන්නේ ඔයාලා හැමදාම කාලා පුරුදු තක්කාලි හොද්ද. හැබැයි තක්කාලි හොද්දට පුංචි වෙනසක් කරලා තමයි හදන්නේ. අපි බලමු දැන් කොහොමද මේ තක්කාලි හොද්ද වෙනස් විදියට හදාගන්නේ කියලා. දැන් අපි බලමු අපිට මොනවද මේ තක්කාලි කිරි හොද්ද හදාගන්න උවමනා වෙන්නේ කියලා. අපිට ඕන වෙනවා බිත්තර, තක්කාලි, කහ කුඩු, උළුහාල්, ලුණු, දිය කිරි, මිටි කිරි, බීලුණු, කුරුඳු, අමු මිරිස්, කරපිංචා, රම්පින්. අපි දැන් ඉස්සෙල්ලම තක්කාලි ටික අරගෙන තක්කාලි ගෙඩිය නැට්ට පැත්තෙන් අපි මෙන්න මේ විදිහට කපා ගන්නවා. පිටිපස්සෙනුත් අපි පොඩ්ඩක් මෙන්න මෙහෙම කපා ගන්න ඕන. තක්කාලි ගෙඩිය මෙහෙම තියාගන්න පුළුවන් වෙන විදිහට. අපි බොහොම පරිස්සමට පොඩි හැන්දක් භාවිතයෙන් මේ තක්කාලි ගෙඩිය ඇතුලේ තියෙන ඇට ටික ඉවත් කරගන්න ඕන. ගොඩක් පරිස්සමින් කරගන්න ඕන වැඩක්. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදියට හදාගත්තු තක්කාලි මේ විදියට වහගන්න පුළුවන් වෙන තමයි අපි හදාගන්න ඕන. දැන් අපි මේ විදියට හදාගත්තු අපේ තක්කාලි ටික පැත්තකින් තියලා බිත්තර මිශ්‍රණය හදාගන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් අපි බිත්තර ටික අරගෙන භාජනයකට එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් අපිට මේ වගේ ප්‍රමාණය තක්කාලි ගෙඩි 4කට බිත්තර 2ක් ප්‍රමාණවත් වෙනවා. අපි මේ බිත්තර මිශ්‍රණයට ලුණු එකතු කරගන්න ඕන. රස අනුව ඔයාලට ලුණු එකතු කරගන්න පුළුවන්. අපි මේකට ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. දැන් මේ බිත්තර ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. මේ තියෙන්නේ අපි හදාගත්තපු බිත්තර මිශ්‍රණය. ඊට පස්සේ අපි ඇතුළ හාරලා හදාගත්තු තක්කාලි ගෙඩියට අපි මේ බිත්තර මිශ්‍රණය පුරවන්න ඕන. කටමට්ටමටම පුරවගන්නේ නැහැ. ඊට වැඩිය පොඩ්ඩක් අඩු ප්‍රමාණයකට අපි මේ බිත්තර ටික මේ තක්කාලි ගෙඩිය ඇතුළට පුරව ගන්නවා. මෙන්න මේ වගේ ප්‍රමාණයට පුරවගත්තු තක්කාලි ගෙඩිය අපි ආපහු ඒකේ උඩ කොටස අරගෙන මේ විදිහට වහ ගන්නවා. ඊට පස්සේ අපි මෙහෙම හදාගත්තු තක්කාලි හුමාලෙන් තඹ ගන්න ඕන. දැන් අපේ තක්කාලි ටික හුමාලෙන් තැම්බෙන අතරේ අපි හොදි එක හදාගන්න හදන්නේ. ඒක සඳහා අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා බීලුණු. අපි බීලුණු ටිකක් මෙන්න මේ විදිහට සිහින්ව ලියා ගන්න ඕන.
දැන් අපි අමු මිරිස් සිහින කපා ගන්නවා. අපි දැන් පෑන් එකක් අරගෙන ඒකට අපි කපාගත්තු බීලුණු ටික එකතු කර ගන්නවා. අපි අමු මිරිස් ටික එකතු කර ගන්නවා. කුරුඳු කෑල්ලක් එකතු කර ගමු. කරපිංච ටිකක්, රම්පෙ ටිකක් එකතු කර ගන්නවා. කහ කුඩු ටිකක්, උළුහාල් ස්වල්පයක් අපි මේකට එකතු කරා. ඊට පස්සේ ඔයාලගේ රස අනුව ලුණු ටිකක් මේකට එකතු කරගන්න. දැන් අපි මේකට දියකිරි ටිකක් එකතු කරගමු. ඊට පස්සේ මේක අපි හොඳට පත් කරගන්න ඕන. අපි මේ ලුණු ටික තැම්බෙනකන් අපි මේක හොඳට රත් කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදියට බිත්තර පුරවලා හුමාලෙන් තඹගත්තු අපේ තක්කාලි ටික. දැන් ඔයාලට පේනවා මේක ඇතුළ බොහොම හොඳට බිත්තරේ තැම්බිලා තියෙනවා කියලා. ඉතින් මේකේ අපි නම් අද දවසේ පොත් අරින්නේ නැහැ. නමුත් ඔයාලට පුළුවන් මේ පොත්ත අරින්න අවශ්‍ය නම් මේ විදියට මේ පොත්ත මේ තක්කාලි ගෙඩියේ ගලව ගන්න. දැන් අපේ ලුණු ටික හොඳට තැම්බිලා තියෙන දිය කිරෙන් අපි දැන් මේකට අපේ මිටි කිරි ටික එකතු කරගමු. අපි තඹගත්තු අපේ තක්කාලි බිත්තර ටිකත් අපි මේ විදියට හොද්දට එකතු කරගන්න ඕන. මේක කැටි ගහන්න දෙන්නේ නැතුව අපි හොද්ද බොහොම පරිස්සමට හැඳිකා ගන්න ඕන. දැන් අපි මේ හොද්ද බාගන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේක බලමු පිළිගන්වන්නේ කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු තක්කාලි හොද්ද.
ඉතින් ඔයාට අවශ්‍ය නම් ගෙඩිය පිටින් නොදා මේ විදිහට කපලා වුණත් අපිට මේක හොද්දට එකතු කරන්න පුළුවන්. ඉතින් අද අපි හැදුවේ තක්කාලි හොදි වෙනස් විදිහට හදපු තක්කාලි හොද්දක් තමයි. අනිවාර්යයෙන්ම ගෙදරදී හදලා බලන්න, ගෙදර කට්ටියත් එක්ක රස විඳින්න. ඒ වගේම තමයි අපේ වීඩියෝ එක හොඳ නම් අපිව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, මතක ඇතුවම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්නට එපා. අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම එන්නම්. එතකම් පරිස්සමෙන් ඉන්න, සන්තෝෂයෙන් ඉන්න. මේ කෑම යන ආසයාගේ ආදරණීය YouTube නාලිකාව Banda With Kitchen.